වැඩක් නෑ. තාත්තේ. ආ තරා කොහොමද? මේ හාල් මල් යන්න බං. මං එනකොට කාර් එකක් මහා හයියෙන් ඇවිත් උඹට වෙට්ටෙකුත් දාගන්න ගියේ. කාර් එකක්? ඔව් රතු පාට කාර් එකක්. මං හිතුවා හැප්පුණාමයි කියලා. රතු පාට කියන්නේ මේ අර නිකන් රේස් පදින කාර් එකක් වගේ එකක්? හරියටම දැක්කේ නෑ බං. හැබැයි හඬ දාගෙන ගියේ උන්. අරු තාත්තේ හරියට දැන් මේක අවුල් අවුල් ඉන්න එපා. තාත්තා ගෙදර යන්නකෝ. මං හවසට හාල් ටිකක් ගෙනත් දෙන්නම්. එපා එපා. අපරාධනේ බං. සල්ලි දීලා ගත්ත එකනේ. මේ ටික කරලා ගන්න පුළුවන්. නෑ නෑ තාත්තා කියන දේ අහලා ගෙදර යන්නකෝ. මං හවසට ගෙනත් දෙන්නම් හාල් ටික. කොච්චර හාල් තිබ්බද මෙතන? කිලෝ එකයි. එච්චර සල්ලියක් තිබුණෙත් නෑනේ බං. පරිමාත්ත කියන්නේ කොහෙද මේ මන මල්ල හොයන්නනේ? මේ උඹලා වැඩ කරගෙන ඉන්න. මං හිමීට යන්න. තාත්තා කියන දේ අහලා ගෙදරට යන්නකෝ. මං හවසට එන්නම් ගෙවල් පැත්තේ හාල් ටිකක් අරගෙන. හාල් ඇටයක් ගෙදර නෑ සති දෙකක් තිස්සේ. අපේ ඇස්වල කඳුළු නෑ නෑදෑයෝ දැක්කේ..